සුබ දවසක් හැමෝටම. අපි අද හදන්න යන්නේ ඉතාමත් ගුණදායී ඉක්මනින්ම හදාගන්න පුළුවන් රසවත් සුප් එකක්. අපේ ගෙදර ඉන්නේ එළවලු කන්න ගොඩක් අකමැති තාත්තා කෙනෙකුයි පුත්තු දෙන්නෙකුයි. ඔයාලගේ ගෙවල් වලත් ඒ වගේද? ඒ නිසාම මේ සුප් එක අපේ ගෙදර සතියට දවස් දෙක තුනක් මම හදනවා. අපි බලමු සුප් එක හදන්න මොනවද මම අරගෙන තියෙන්නේ කියලා. මෙතන මම පරිප්පු ටිකක් ඒ වගේම චිකන් කෑල්ලක් අරගෙන තියෙනවා. ඇත්තටම පරිප්පුම වෙන්න ඕනේ නැහැ. ඔයාලා කැමති නම් කඩල, මුං ඇට, කව්පි වගේ කැමති ඇට ජාතියක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම චිකන් කන්න අකමැති කෙනෙක්ට, වෙජිටේරියන් කෙනෙක්ට ඒ වෙනුවට කඩල වගේ දෙයක් එකතු කරගන්න පුළුවන්. අද මම මේ සුප් එක හදන්න යන්නේ ප්‍රෙෂර් කුකර් එකේ. ඒත් ඔයාලට මේක ලිපේ සාමාන්‍ය විදියට තම්බ ගන්නත් පුළුවන්. ඉස්සෙල්ලම පරිප්පු ටික හොඳින් හෝදලා ප්‍රෙෂර් කුකර් එකට දාලා පැත්තකින් තියනවා. මේ තියෙන්නේ සෝදගත්ත එළවලු. එළවලු වලින් මම මෙතන අරගෙන තියෙනවා වට්ටක්ක කෑල්ල. මොකද වට්ටක්ක වලින් තමයි මේ සුප් එකට උකු බව සහ රසය ගොඩක්ම ලබා දෙන්නේ. ඉතින් අනිත් එළවලු නම් ඇත්තටම මම අද අරගෙන තියෙන්නේ මගේ ගෙදර මේ වෙලාවේ තියෙන නිසා. සහ පොඩි අය උයලා කන්න අකමැති එළවලු තමයි බොහෝ වෙලාවට මම තෝරගන්නේ. බොංචි, බ්‍රොකොලි, ඇස්පරගස්, වට්ටක්කා, ලූණු ඒ වගේ එළවලු අපේ ගෙදර අය කන්න හරිම අකමැති. ඉතින් සුප් එකට මේ දේවල් දාලා හැදුවම ඒගොල්ලන්ට ඒක වෙන් කරගන්න බැහැ. සේරගෙන්ම එන්නේ එකම රසයක්. ඉතින් අම්මලා විදියට අපි ස්මාර්ට් වෙන්න ඕනනේ කොහොම හරි දරුවන්ට මේ දේවල් පෝෂණීය විදියට කවන්න. සුප් එක කියන්නේ ඒකට හොඳම ඔප්ෂන් එකක් අපේ ගෙදර නම්. සුප් එකට සුදු ලූණු ටිකක් වැඩිපුර ඉඟුරු කෑල්ලක් එකතු කරගන්න අමතක කරන්න එපා. මේ කපාගත්ත එළවලු චිකන් ටිකත් එක්ක අපි ප්‍රෙෂර් කුකර් එකට එක් කරගමු. මේකට වත්තෙන් කඩාගත්ත ගොටුකොළ ගස් දෙක තුනකුයි කරපුංචා අත්තකුයි එකතු කරනවා. ඊළඟට මේ එකතු කරන්නේ අපේ දේශීය කුළුබඩු වර්ග වලින් කිහිපයක්. සූදුරු ඇට ටිකක්, උළුහාල්, කුරුඳු කුඩු, ගම්මිරිස්, ලුණු සහ කරි පවුඩර් ස්වල්පයක්. මේ දේවල් ගොඩාක් වැඩියෙන් එකතු කරගන්න යන්න එපා. එතකොට සුප් එකේ රස සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. දැන් අපි එළවලු වැහෙන ගානට මේකට වතුර එක් කරගමු. ප්‍රෙෂර් කුකර් එකේ මේක කුක් කරනවා නම් ස්ටීම් දෙකක් හොඳටම ප්‍රමාණවත්. උයන්න ඉගෙන ගන්න අලුත් දුවෙක් පුතෙක් ඉන්නවා නම් ඉතින් හොඳට මතක තියාගන්න මේ ප්‍රෙෂර් කුකර් එක හොඳටම නිවුනට පස්සේ තමයි අපි පියන අරින්න ඕන, නැත්නම් අනතුරු සිද්ධ වෙන්න පුළුවන්. අපි සුප් එක බ්ලෙන්ඩ් කරගමු. දැන් අපි සුප් එක හදලා ඉවරයි. දැන් තියෙන්නේ මේකට ලුණු මදි නම් ඔයගොල්ලන්ට ලුණු ටිකක් එකතු කරගන්න. ඒ වගේම සුප් එකේ ඝනකම වැඩි නම් උණු වතුර ටිකක් එකතු කරගන්න. තවත් රසවත් වෙන්න අපිට පුළුවන් දෙහි ඉස්ම ටිකක් එකතු කරගන්න. මේ සුප් එක ඕනෑම වයසේ කෙනෙක්ට ඉතාම ගුණදායකයි. ඉතින් අපට අසනීපයක් හැදීගෙන එන වෙලාවට හෙම්බිරිස්සා වගේ ලෙඩක් හැදෙන වෙලාවට මම දැකපු දෙයක් සුප් එක බොනකොට ඒක අමාරු වෙන ප්‍රමාණය අඩුයි. ඉතින් ඔයාලත් හදලා බලන්න. පිට රට ඉගෙන ගන්න ගියපු අපේ දුවලා පුතාලා ගොඩක් කාර්යබහුලයි. මම දන්නවා එළවලු කනවා හරිම අඩුයි. ඉතින් එහෙම දුවෙක් පුතෙක්ට වුණත් මේ විදියට සුප් එකක් හදාගන්න එක හරිම පහසුයි. මේ ඔයගොල්ලන්ට පේන්නේ මම සුප් එක හදන වෙලාවට ටිකක් වැඩිපුර හදලා ෆ්‍රිජ් එකේ ස්ටෝර් කරගන්නවා. ආයෙත් ඒක රත් කරලා උණු වතුර ටිකක් එකතු කරලා ඝනකම වැඩි නම් අපට ඕන ගානට හදාගන්න පුළුවන්..